Aibong all Hamadinatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ගවුම කොහොමද ලස්සනට කපා ගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරන්නේ මද බුරුලක් සහිත මූලික පතුරම. ඉතින් ඔයාලට පුළුවන් ඒ පතුරම ආශ්‍රයෙන් මේ ලස්සන ගවුම නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී තියෙන විශේෂත්වය තමයි අපි පළු දෙකම එකට හිටින්නට කපා ගන්න අවශ්‍ය වෙනවා. ගවුමේ දිග විදිහට මම අඟල් 33ක් අරගෙන තියෙනවා. ඒ වගේම මේ ගවුමට අංශ ඩාටය මහ ගන්නවා. ඉන ඩාටය මහන්නේ නැහැ. එහෙමම තියා ගන්නවා. ඒ වුණාට අපි ඉන ඩාටය මේ විතර ලකුණු කර ගන්නවා. ඔයාලට රෙද්දේ කරනකොට මේක ලකුණු කරගන්න අවශ්‍ය නැහැ. මේ පතුරමේ තියෙන නිසා ඔයාලට මම මේක මාක් කරලා පෙන්නනවා. ඉතින් ඔයාලට මේ ගවුමේ දිග ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕනේ මම හැමතිස්සෙම නිර්මාණය කරන්නේ මේ මම ඔයාලට පෙන්නන මෝස්තරයට අනුව. එතකොට එතනදී ඔයාලට කර ගැඹුර කර පළල ඔයාලගේ අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී ස්වභාවික ඉනේ සිට පහළ අඟල් 11ක් මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් ඒකත් ඔයාලට පොඩ්ඩක් අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් අඟල් 10 සිට 11ක් පාවිච්චි කරන්න. මම 11ක් තමයි ගන්නෙ. ඊට පස්සේ දැන් මගේ වම් පැත්තේ ඉන කොටස තියෙනවනේ. මේ ඩාට්ස් අතර පරතරයේ මේ විදිහට අපි ලකුණු කරලා ඩාට් එක ඉන ඩාට් එක ඇඳගෙන තියෙනවා. දැන් මම මේ පෙන්නන විදිහට ඔයාලා මේ වම් පැත්ත කොටසින් මේ හැඩය නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මුලින් මේ විදිහට ඩාට් එක ළඟට ඇඳලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයට මේ හැඩය ගොඩනගා ගන්න. ඊට පස්සේ මූලික කරෙන් ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් වැඩි කරගන්න පුළුවන්. මං අඟලක් තමා මූලික කරේ සිට පළල වැඩි කරගන්නේ. ඉතින් මේ ගවුමට අපි විවරයක් සහිතව නෙමේ නිර්මාණය කරන්න විවරයක් රහිතව. ඒ නිසා ඔයාලට මේ විදිහට මූලික කරෙන් අඟල දෙපැත්තට ලකුණු කරපුවම ගොඩාක් සාර්ථකයි. ඒත් ඔයාලට කැමති නැත්නම් එච්චර කර පළලට හදා ගන්න ඔයාලට පුළුවන් මූලික කර ගැඹුරෙන් අඟල් භාගය අඩු කරන්න. එතකොට කර ගැඹුර ඔයාලට වැඩි කරන්න වෙනවා. දැන් මම මේ විදිහට වෙනත් කොලයක් මත මේ හැඩය ට්‍රේස් කරගන්නවා. ඉතින් මුලින් මේ විදිහට අංශත් එක්කම ට්‍රේස් කරගන්න ඕන. ඊපස් කොටසත් මේ විදිහට නැම්මට තමයි නිර්මාණය කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි ඉදිරිපසට ගත්තා වගේම පිටුපසටත් ඒ උසම ගන්න අවශ්‍ය වෙන අඟල් 33ක්. දැන් පිටුපස කොටසත් මේ විදිහට වට කපාගෙන තියෙනවා. දැන් ඔයාලා මේ විදිහට පිටුපස කර පළලත් කර ගැඹුරත් අඟලකින් වැඩි කරගන්න මූලික කරට වඩා.
අඟලකින්. දැන් ඔයාලට මතක ඇතිනේ අපි ඉදිරිපසට ගත්ත හැඩය. ඒ හැඩයම අපි ට්‍රේස් කරගත්ත හැඩයම නැවතත් අපි කපා ගන්න ඕන පිටිපසටත් ඒ හා සමානම ඒ හැඩයම. ඉතින් හොඳම දේ තමයි ඔයාලා ඉදිරිපසට කපාගත්ත ඒ හැඩයම පිටුපස කොටසටත් තියලා ට්‍රේස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉදිරිපසයි පිටුපසයි දෙකම එක සමානටම කපා ගන්න. මෙන්න මේ කොටස් දෙක තමයි එක සමානට කපා ගන්න. සෙන්ටර් ෆ්‍රන්ට් සහ සෙන්ටර් බෑක්. ඉදිරිපස දැන් අපිට අවශ්‍ය වෙනවා අමතර කොළය තියෙනවා පිටුපසට. මෙතනදී මම අරගන්නවා අඟල් 10ක්. දැන් අපි බලමු පැත්තට වැඩිපුර තියාගෙන මොනවද කරන්න අවශ්‍ය වෙන්නේ අඟල් 20ක් පළල රෙදි කොටසක් අපිට අවශ්‍ය වෙනවා එක පැත්තකට. එක පැත්තකට අඟල් 20 බැගින් දෙපැත්තට අපිට කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. මේ අඟල් 20 අපි දානවා මේ විදිහට අමතරව. එතකොට අපි රැලි විදිහට හදා ගන්නවා ඉදිරිපසට. මේ එක පැත්තකට අඟල් 10ක් එනවා. පිටිපස්සටත් එක්ක එක පැත්තකට අඟල් 10යි. එතකොට අඟල් 20යි. මේ විදිහට ඔයාලා කොළ දෙකක් අලව ගන්න ඕන ඉදිරිපස සහ පිටිපසට. ඉතින් මම මේ පෙන්වා දෙන ආකාරයටම ඔයාලා කරගන්න. ඉතින් මම මුලින් සෙන්ටර් බෑක් පිටිපස පළුවට අමතර කොළය අලව ගත්තා. දැන් මම ඉදිරිපස පැත්තට තමයි ඉතිරි කොළය මේ විදිහට අලව ගන්න. දැන් ඔයාලා මේ විදිහට පහළ වාටිය කපා ගන්න ඕනේ. මේ කොටසත් කෙලින්ම තමයි එන්න ඕනේ. මෙතනත් පළල අරන් තියෙන්නේ මම අඟල් 10යි එක පැත්තක. එතකොට දෙපැත්තටම අඟල් 20යි. ඒ කියන්නේ ඉදිරිපසයි පිටුපසයි දෙකම එකටනේ අපි නැම්මටනේ ගන්නෙ. ඒ නිසා අපි අඟල් 20ක් වෙනවා එක පැත්තක වට ප්‍රමාණය. අමතර රැලි සඳහායි මම කියන්නේ. මෙතන ඉඳලා මෙන්නහම අපිට තියෙනවා අඟල් 10ක්. ඒතර ඔයාලට මේ පේන කොටසේ අඟල් 10යි නොපෙනෙන කොටසේ ඒ කියන්නේ පිටිපස්සට අඟල් 10කුත් එක්ක තමයි අපි මේ විදිහට නැම්මට අරන් තියෙන්නේ අඟල් 20ක්. එතකොට අමතරව ගත්ත රෙදි කොටසට අඟල් 40ක් අපි පාවිච්චි කෙරුවා. දැන් ඔයාලා මේක අරගෙන රෙද්ද මත තියලා කපා ගන්නකොට මෙහුම් වාසි ඉහළට අඟල් භාගයකුත් පහළට වාටිය සතහා අඟලකුත් තියාගන්න අමතක කරන්න එපා. එතන මේ කොටස තමයි අපිට රැලි කරලා අපේ කපාගත්තේ ගවුමේ හැඩයට අල්ලගන්න ඕනේ. ඉතින් ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලට පුළුවන් මේ කොටස රැලි කරගන්න අංශය දක්වා. ඉතින් අමතක කරන්න එපා මෙම කොටස ඔයාලගේ ගවුමට අල්ලගන්න කලින් ඔයාලට පුළුවන් ඔයාලගේ උරහිසට අංශයට අත්කඩට හැම දෙයකටම මෙහෙම වාසි තියලා ඊට පස්සේ ඔයාලා මේක මහ ගන්නකොට උරහිස් දෙක තියලා ඊට පස්සේ පේසින් කොටස් එහෙම අල්ලලා අන්තිමේට අංශත් එහෙම මහලා තමයි මේ කොටස ඔයාලගේ කඳ කොටසට අල්ලගන්න ඕනේ. ඉතින් මම මෙතනදී අලවලා පෙන්නනවා. අලවපුවම මෙහි විදිහට තමයි ඔයාලට මේක පෙන්වුම් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් උඩින් බයිස් පටියක් කපලා පයිපින් එකක් වටේම අරගෙන ගිහිල්ලා මේක නිමා කරගන්න. ඔය මෝස්තරේ තියෙන විදිහටම. ඒ වගේම අමතක කරන්න එපා අංශ ඩාටා අපි මහ ගන්නවා. අංශ ඩාටාත් මහ ගන්න ඕනේ. ඉතින් අංශ ඩාටුත් මේ විදිහට මහලා ඊට පස්සේ උරහිස් දෙක මූට්ටු කරලා කරපටි අල්ලලා ඔයාලට පුළුවන් අත් කොටසත් නිර්මාණය කරලා අංශ මැසිය යුතු තැන දක්වා මහලා ඊට පස්සේ ඔයාලට පුළුවන්
අපි මේ ගැද කරගත්ත මේ පහළ කොටස අපේ ගවුමේ ඉහළ කඳ කොටසට අල්ල ගන්න. ඉතින් මේ හැම කොටසකටම මෙහුම් වාසිය තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට පේනවා මේ ගවම ඉතා සරලව නිර්මාණය කරගන්න පුළුවන් නවීන විලාසිතාවේ ගවුමක්. ඉතින් ඔයාලත් මේක නිර්මාණය කරලා බලන්න. ඇත්තටම හරිම පහසුයි. මෙතනදී ඔයාලා අංශ ඩාටය මූට්ටු කරගන්නකොට අංශයට පහළට තියාගන්න අමතක කරන්න එපා. ඩාට් එක මහලා ඩාට් එක තියෙන්න ඕනේ පහළට හිටින්නට. ඉතින් ඒ වගේ පුංචි දේවල් ගැන අවබෝධයෙන් ඔයාලා මේ ගවුම නිර්මාණය කරගත්තොත් ගොඩාක් ලස්සනට නීට් එකට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අංශ එහෙම මහලා ඔයාලා මේ විදිහට මේ හදාගත්ත මේ රෙලි කොටසත් එක්ක මේ පහළ කොටස මහ ගන්න ඕන. ඉතින් ඒ වගේම ඔයාලට පයිපින් එකක් මං කලින් කියා වගේ යොදාගත්තොත් මේ ගවුමේ අලංකාරය තව වැඩි කරගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා ඔයාලා මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙනවා නම් මීටත් වඩා ලස්සන සංකීර්ණ අලුත් මෝස්තර ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මම ළඟදී නිමා කරපු මගේ ඇඩ්වාන්ස් ගවුම් 33ක් කියලා මම වීඩියෝ එකක් දාලා තිනවා. ඇත්තටම 37ක් තියෙනවා. ඉතින් මට වැරදීමකින් මම 33ක් කියලා තමයි ඔයාලට පින්තූර දාලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මුදල් ගෙවා මේ වීඩියෝස් ලබාගෙන ඊටාම ලොකු දැනුමක් වීඩියෝ තුලින් ලබා ගන්න. ඉතින් ඔයාලගේ ස්වයං රැකියාව වඩාත් වැඩි දියුණු කරගන්න ඉදිරියේදී මම විසින් පවත්වන ග්‍රේඩින් ක්ලාස් එකට ඩාටා මැනිපියුලේෂන් ඒ වගේම පාටි ෆ්‍රොක්ස් පන්ති වලටත් ඔයාලට කැමති නම් සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ලයිව් සඳහා මම සම්බන්ධ කරගන්නේ ළමයි 25 දෙනෙක් විතරයි. ඉතින් ඔයාලට ලයිව් වෙන්න අවශ්‍ය නැත්නම් වීඩියෝස් අරගෙන ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි මෙතනදී අත්ත කොටස තමයි නිර්මාණය කරන්නේ. ඉතින් ඔයාලගේ බේසික් බ්ලොක් එක මේ විදිහට අරගෙන වෙනම කොලයක ට්‍රේස් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මුලින්ම අවශ්‍ය කරන අත දිග තීරණය කරලා ඒ අනුව අත් කොටස පතුරමින් වෙන් කරගන්න. ඉතින් මේ මෝස්තරය සඳහා ගොඩාක් දිගු අතක් පාවිච්චි කරලා නැති නිසා ඔයාලට පුළුවන් අඟල් 8 සිට 10ක් පමණ දිගට අරගෙන මේ අත නිර්මාණය කරගන්න. ඉතින් හොඳින් බලන්න මම ඉස්සෙල්ලා මූලික අත නිර්මාණය කෙරුවා. ඊට පස්සේ දැන් මේ අංශයෙන් අපි හැඩ කරගන්නේ මේ අතට. එතකොට අපේ අත්වට අපි ලොකුවට තමයි මෙතන පාවිච්චි කරන්නේ. මෙන්න මේ විදිහට අංශයෙන් දික් කරගන්නවා. ඉතින් හරිම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ අත. ඉතින් මම හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එකෙන් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා. ඔයාලගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ ෂෙයා කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ අදහස්, චෝදනා, යෝජනා කමෙන්ට් බොක්ස් එකේ දාන්න පුළුවන්. ඉතින් හමු වෙමු ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.